අද අපේ ඉස්කෝලේ මේ පොඩ්කාස්ට් ඇවිත් නම් මේ අද දෙවෙනි දවසනේ, මොකද හිතන්නේ ශශි? ඇත්තටම අද දවස නම් මාර හොඳයි. මොකද මේ පොඩ්කාස්ට් එක කියලා කියන්නේ අපේ කටහඬ අරගෙන ගුවන් විදුලියත් එක්ක කතා කරන්න පුළුවන්, අපිට ගණනාවත් එක්ක අපි හැමෝටම කතා කරන්න පුළුවන් වුණා. ඇත්තටම මාර හොඳයි. ඔයාට මොකද්ද හිතෙන්නේ ඇත්තටම? අනිවාර්යෙන්ම ශශික, මේක අපිට අලුත්ම අත්දැකීමක් නේ. අපේ කටහඬ ලෝකයට කියන්නට අපිට ලොකු අවස්ථාවක් මේ. අපේ මල්ලිට මොකද හිතෙන්නේ? ඇත්තටම අක්කේ ඉතින් මේ මගේ හිතේ තිබුණු ලොකු ආසාවක් ඉෂ්ට වුණා වගේ හැඟීමක් ආවා. අනිවාර්යෙන්ම අමන්දි, ඔයත් කියමුකෝ මොකද හිතෙන්නේ අද ගැන කියලා. ඇත්තටම හරිම සතුටුයි මේ වැඩසටහන මුලින්ම අපි ඉස්කෝලේට ආපු එක ගැන අපි ගොඩක් සතුටු වෙනවා. අපේ හඬ ලංකාවටම ඇහෙන ලෝකෙටම ඇහෙන ඉදිරිපත් කරන්න මේක හොඳ අවස්ථාවක් විදිහට අපි පිළිගන්නවා. ඇත්තටම හරි සතුටුයි. නොදැක්ක පැත්තක් දැකලා අලුත් දේවල් ඉගෙනගෙන හොඳ වැඩක් කරන්න අපිට පුළුවන් වුණා. ගල්නෑව මධ්‍ය මහා විද්‍යාලයේ අපිට හොඳ අවස්ථාවක් තමයි මේක. ගල්නෑවට ආ රේඩියෝ වසන්තය. The What Crasta.